කොමා එඩියුකේෂන් කියන්නේ ලංකාවේ දැනට තියෙන එකම ඔන්ලයින් ඉන්ස්ටිටියුෂන් එක. එතකොට ඔබට ගුරුවරයෙක් විදියට ෆිසිකල් ඉන්ස්ටිටියුෂන් එකකින් ලැබෙන සියලු පහසුකමක් ඔබට දැන් ඔබගේ ඔන්ලයින් පන්තියට කොමා එඩියුකේෂන් හරහා ලබා ගන්න පුළුවන්. කොමා එඩියුකේෂන් විදියට අපි සිසුන්ගේ එකතු කර දීම, සිසුන් පන්තියට රෙජිස්ටර් කර දීම, ඊට අමතරව සිසුන්ට පැන නැගෙන සියලුම තාක්ෂණික ගැටලු හෝ වෙනත් ගැටලු නිරාකරණය කර දීම, ඊට අමතරව පන්ති කළමනාකරණය, මේ සියලුම දේ කොමා එඩියුකේෂන් අපි විසින් ඔබට ලබා දෙනවා. ඊට අමතරව ඔබ අපිත් සමග එකතු වුණොත් ඔබට Zoom professional license එකක් වගේම අපි ඩිවෙලොප් කරපු අපේ ඔන්ලයින් ටියුෂන් ප්ලැට්ෆෝම් එකට ෆ්‍රී ඇක්සස් උත් අපි ඔබට ලබා දෙනවා. එතකොට මේ ප්ලැට්ෆෝම් එක හරහා තමයි සියලුම දේ වෙන්නේ. එතකොට සිසුන් රෙජිස්ටර් වෙන්නේ, සිසුන් පන්තියට පැමිණෙන්නේ, මේ සියලු දේ වෙන්නේ මේ ප්ලැට්ෆෝම් එක හරහා. ඒ වගේම මේ ප්ලැට්ෆෝම් එකේ තියෙන විශේෂත්වයක් තමයි ඔබේ පන්තියට රෙජිස්ටර් නොවී කිසිම විදියකට ළමයෙක්ට Zoom link share කරලා ඔබේ පන්තියට පැමිණෙන්න බැහැ. ඉතින් සිසුන්ටත් බොහොම පහසුයි ඔබේ පන්තියට සහභාගී වෙන්න. ඔබේ පන්තියට තියෙන එක ලින්ක් එකක් පමණයි ඔබට තියෙන ඒ ලින්ක් එක සිසුන් සමග ෂෙයා කරගන්න. එතකොට ඕනෑම සිසුවෙක්ට ඒ ලින්ක් එකට ගිහිල්ලා කොමා එඩියුකේෂන් හරහා ඔබේ පන්තියට ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ වගේම ඔබේ පන්තියට පෙර මතක් කිරීමේ SMS පණිවිඩයක් සහ ඊමේල් එකක් වගේම පන්තියෙන් පසු ස්ක්‍රීන් රෙකෝඩ් මතක් කිරීමේ SMS එකක් හා ඊමේල් එකකුත් ළමයට යනවා. ඒ වගේම මේ හැම දෙයක්ම බලන්න පුළුවන් ඔබේ පන්තියට මුදල් ගෙවූ සිසුන්ට පමණයි. ඉතින් මේ හැමදේම අපි මේ කොමා එඩියුකේෂන් සිස්ටම් එක හරහා අපි මැනේජ් කරනවා. ඉතින් මේ වගේ සිස්ටම් එකකට තමයි කොමා එඩියුකේෂන් කියන්නේ.